అమ్మో మెతన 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 అయ్యే మెతన అమ్మో ఇతనంగి మంగ అక్కడ కథా కల్ల ఎన్నంట అగ్గాల నేనే అయ్యి ఓమటిక కథగాన్న ఎతకొట హరి నే అక్క ఉన్నే అయ్యి దాని టిక టిక హరి ఒతన పొడ్డ కథగాన్న అయ్యి ఎతకొట హరి అయ్యి మట ఒయాట దయా కియన్న తీనో అయ్యి నంగి మాగే అత అత అతగా అతారిన్ అతగాండ పులువంద నంగి కౌరు హరి దెక్కొత్ హరి నేని మంగిం ఎన్నం నంగి ఇక్మంట అసే సతుటక్ లబ్వే అనే అయ్యి మావ అమతక్ కరన్ని పాయి మట తనియం ఇన్న బే మట దెం ఒయా ఓనే అయ్యి ఏకసరా కివ్వమాల యనోకోయి మట మాగే పాడువే ఇన్న దీలా మొకద్ద మే కరుమే హొందాయి అపే మాత్య మం అదట యన్నం మొకద్ద మే వెలా తీయన్ని కేల మం బలా గన్నంకో మం హోయా గన్నంకో జలపారట తల్లు కల్ల దెమ్మన కౌరువ దన్నిత్ నేని అనిక అపి దరకడండావ కేల కౌరు దెక్కిత్ నేని ఏ హింద ప్రశ్నయక్ నే అమ్మో కౌద మావ తల్లు కెరువే అనే అపే మాత్య మాత్య మావ బేరగన్నో అమ్మో అపే అమ్మ వద్ద పియవతి అక్క అరే ఎనికట్ట గలంగ దొరగావ హిరవెలా ఇందలా అన్న మినుసు గొరటారం దెం పొలిసియన్ అంబులెన్స్ ఎక అరం ఎనకం బలం ఇన్ను అయ్యి అమ్మే అనే అమ్మే నెగటిన్నకో అయ్యి అమ్మే కథా కరన్నత్తే దువ దువ అపి అంగెదర దెం అనే మే మటనం బే దెం ఉయంద పులువన్నం గీల కడెం క్యామ దెక తున కరం ఎండ మే మేక హొంతమ చిత్రపటియా తీయన్నే మే చిత్రపటియ బలంలోనే అత కోమరి మట ఉయ్యా ఇండు దేని దెం గీల కడెం క్యామరం ఎండ दिल तो पागल है दिल दीवाना है दिल तो पागल है दिल दीवाना है मोदनंग हरियाणा वेरी रे पाइंग जान बेन हमदा में स्कूल अट केल दान बाइक क्या गन विनोद अद आपु देन को मनुष्य के अनन बाइक क्या करन देन केला मे वेडे करन बेन एत्त कोई दे केल मे अन्ना दानने लास्ट वेला मेच्चर मे गेदर वेडा तियाद्दि ए अद सिंहल पंतीने कुडम मे ఇది మా పంతికట అన్న అదన్నీ అదే సార్ క్యూ అని క్లాస్ ఎక్క తీయనవా కేలా ఏకటే అన్న అదన్నీ కూడా అమ్మి మే మటమే గిద్దరమే హెమదాం బత్తమ్మ తమ్మి ఇండి వేని ఎండు ఉన్నాయి అది పంతికట గిల్లర కుస్సి వలంటికి హోదలాదాను అది రేట మనోహరి ఉయండి ఉమ్లకి తాత అయినకుండా మనోహరి అరంగేయిని గిల్ల ఏవేడక డబ్బాలను పంతి ఎండు ఉన్నాయా పంతి గిల్ల కాదు దారియన్ని అనే కూడమ్మి ఏకట గీనెత్తాం మట సార్కి గుట్టి కన్నమే కూడమ్మి అదే అన్నము ఓనే ఏకట తోయకో మట పిటింగన్న దాదాన్ని పలగిం అర కుస్తీ తీన వలం పిగంటికి హోదలా దాపియే ఉజన్న మనోహరి లాస్తి కరపియే పంతి అండ మెతన ఉంబలా పంతి అండ ఉన్నే మగ కెళ్ళ ఇతర పంతి జహా మెతి ఉంబల మే గెదర దొరే వెడపల కరగని హిట పల్ల ఉంబలట మన పంతిద ఇస్కోలే అన్నతోనే మంకిన దవసోడ వితరాయ్ హెమదామి ఇస్కోలే అండ బే పలదం మెతిన అండ అయ్యమ్మే అపివ దాలగియే අපිට යාසාවෙන් ඉස්කෝලේ යන්න තියෙන එකත් නැති වුණා අපේ අම්මේ අපි ළඟට එන්න අම්මේ තාත්තටත් මේ දේවල් හැමදේම කරගන්න බෑ අම්මේ ඇයි අම්මේ අපිව දාලා ගියේ නංගිටයි මටයි අඩු සැලකිලි අම්මේ එනවා මෙතන පාන්ති යන්න ආ පොඩියකි උඹ මතව වදද බලෙන් අක්කත් එක්ක ගිහින් අර වලම්පෙන් අන්ටික හොදන්න උදව්ය මොනවා හරි උයන්න රෑට ලෑස්ති කරපල්ලා බලෙන් බලෙන් හ්ම් ඔය පොට් එක විසි කරපන් ආට බලෙන් බලෙන් කුස්සියට බලෙන් කුස්සිය ආස්පස් කරලා අතු ගාලා දාන්න ඇගෑනි අර ළමයි දෙන්න කුස්සියේ වැඩ උඹලා දෙන්න මෙතන ටීවී එක ළඟ නේ ඈ ඇයියෝම සලකන්නේ මගේ ළමයින්ට මං උඹට කියලා තියනව නේද වෙනස්කමක් කරන්න එපා කියලා මං වෙනස්කම් කරන්නේ නැනේ. ඇයි උඹ වෙනස්කම් කරන්නේ මගේ ළමයි දෙන්නට? ඒ ළමයි දෙන්නට ඉස්කෝලේ යන්න ඕනේ. උඹගේ ළමයාටත් ඉස්කෝලේ යවන්න ඕනේ මම. එපා කියන්නේ නැනේ. ඇයි එහෙම කරන්නේ? ආ මහත්තයා, ඔයා එනකන් තමයි හිටියේ. වාඩි වෙන්නකො ටිකක් මෙතන. ඇයි? වාඩි වෙන්න ඕනේ නැහැ. ඔහොම කියන්නකො. මේකයි මහත්තයා. මට මේ කෙල්ල තවත් ඉස්කෝලේ පයින් එක්ක යන්න බෑ. ඒට අර බයික් එක ගන්න වැඩේ ඉක්මන් කරන්න ඕනේ. සල්ලි ටිකක් හොයන් ඉන්න ඉක්මන්ට. දැන් ඒකට තව රුපියල් 50000ක් නේ අඩු.
ඒ 50000 මට ඕනේ. බයික් එකක් ගන්න ඕනේ මොනවා හරි කරලා. මේ කෙල්ල නැත්තම් මට හැමදාම පයින් එක්කන් යන්න බෑ. අනික මේ වෑන් වලට දාන්න සල්ලි නෑ කිව්වනේ. එහෙනම් මට බයික් එකක් අරන් දෙන්න. ඒක වාරික වශයෙන් ගෙවන්න පුළුවන් නේ. ඔන්න කිව්වයි කියන්න නොකිව්වයි කියන්න එපා මම ඔන්න. හෙට අනිත් දා වෙනකොට මට සල්ලි ඕනේ. උඹට පිස්සුද ගෑණියේ? මේ වෙලාවේ මේ රුපියල් ලක්ෂ 50000ක් හොයන්නේ කොහොමද? ඈ? අනික මේ ඉස්කෝලේට එච්චර දුර නෑනේ. කිලෝමීටරයක්වත් දුර නෑ. ඇයි ඔක පයින් යන්න බැරි? බයික් ඕන්නේ නෑ. පයින් ගිහින් දාන්න. දැන් අපේ ළමයි දෙන්න මෙච්චර කාලයක් ගියේ ආයේ ගියේ පයින්නේ. මොකද ඒ ළමයිට කියලා බස් තිබුණාද යාන වාහන තිබුණාද? ඒ මොකුත් නෑනේ. ඇයි ඔයාගේ ළමයට කියලා මොකද විශේෂත්වය? එහෙම දෙයක් ඕනේ නෑ. ළමයි 3 දෙනාටම එක විදියට සලකන්න ඕනේ. ඒ බයිලා වලින් වැඩක් නෑ මහත්තයෝ. මට රුපියල් ලක්ෂයක් ඕනේ. මේ සතිය ඇතුළත අනිවාර්යෙන් ඕනේ. එච්චරයි ඕම්. මං අය කියන්නේ. බලමුකෝ බලමුකෝ. ලක්ෂයක් හොයන හැටි. මං දෙයි බයික් ගන්න උඹට රුපියල් ලක්ෂයක්. අනේ තාත්තේ, ඔයා දැන් ආවේ තාත්තේ. අනේ අපිට නම් තවත් මේ ගෙදර ඉන්න බෑ තාත්තේ. අපි යන්කෝ කොහෙට හරි. හරි හරි, මගේ දුව අඬන්න නැතු ඉන්නකෝ. දැන් තාත්තා ආවනේ. ඇයි ලොකු දුව, අද පන්ති ගියේ නැද්ද? අද ඔයාට සිංහල පන්ති තියෙන දවසනේ. ඇයි අද කල් ඇතුවම ඇරියද පන්තිය? නෑ තාත්තේ, මං අද මේ ගියේ නෑ. මගේ ඔළුව පොඩ්ඩාරි දෙන්න ගත්ත තාත්තේ. ඒ හින්ද මං ගියේ නෑ අද. ඉතින් නෑ නෑ තාත්තේ, ඔය අක්කා කියන්නේ බොරු. ගුඩම්ම අක්කට ගැහැව්වා පන්ති යන්න එපා කියලා. පල ගිහින් කුස්තියේ වැඩ කරපියේ අතුපතුගාපී ගිහින් කියලා මටත් සැර කරා තාත්තේ. මේ ගෙදර ඉන්න බෑ තාත්තේ. අපි යම් වෙන කොහෙට හරි. මේ ගුඩම්ම හරි නෑ තාත්තේ. අපට ගහනවා හැම වෙලේම. ලොකු දුව, මෙහෙන්න කොහෙද යන්නේ? මේ නංගි කියන්නේ ඇත්තද? අනේ මන් දන්නේ නැහැ තාත්තේ. මම මොනවද දන්නේ නැහැ. මම මේ මට මේ තියෙනවා වලන් ටිකක් හොදන්න. මම ඒක හොදලා දාලා එන්නම් තාත්තේ. හරි, අපි බලමුකෝ ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඔහොම ඉන්නකෝ ටිකක්. මම මොකක් හරි වැඩපිළිවෙලක් යොදන්නම් මේකට. ඔයාලා කලබල වෙන්නේ නැතුව ඉන්නකෝ. අනේ තාත්තේ, අපේ අම්මට ඉන්න තැනකින් එන්න කියන්නකෝ. අම්ම නැතුව අපට පාළුයි තාත්තේ. මේ කුඩම්ම හරියන්නේ නැහැ තාත්තේ. එයා හැමදාම අපට බයිනවා, ගහනවා, කන්න දෙන්නේ, පොත්පාඩම් කරන්න දෙන්නේ. ඒ නංගිට විතරයි හැම දෙයක්ම. මොනවා හරි කඩෙන් ගෙනල්ලා දුන්නාම එයාට විතරයි අපට නැහැ තාත්තේ. ඇයි අපි පිටළමයිද? අම්මා හිටියනම් අපට එහෙම කරන්නේ නැහැනේ. අම්මට එන්න කියන්න ගිය තැනකින් තාත්තේ. හරි හරි, මගේ දුව අඬන්නේ නැති ඉන්නකෝ. දැන් දුව, මේ නංගිට මොන හරි දෙන්නකෝ. මං ගෙනල්ලා ඇති අර මේ චොකලට් දෙකක්, අන්න එකෙන් එකක් දෙන්නකෝ මේ නංගිට. නංගි, මීට පස්සේ ගෙදර වෙන දේවල් තාත්තට කියන්න එපා. අපි මේවා ඉවසගෙන ඉමු. මං ඔයාව බලාගන්නවනේ. අම්මා ගිය තැනකින් එයි. අපි අම්මා එනකන් හොඳින් ඉමු නංගි. ආයේ තාත්තට කියන්න එපා මේ දේවල්. තාත්තා පවුනේ. තාත්තා මොනවා හරි දෙයක් කරයි. දැන් මේ චොකලට් එක කාලා ඉන්නකෝ. මම මොනවා හරි උයලා දෙන්නම් ඉක්මනට. මදු, කොපමදු එකන් එන්න. ඉස්කෝලේට ගිහින් දාගෙන යන්නම් මං යන ගම. අද ඉස්කෝලේ පැත්තෙන් යන්නේ. මේ දෙන්නත් ඉස්කෝලේට දාගෙන යන්නම් මං. කෝ, දුව ලෑස්ති කරලා නැද්ද තාම? නෑ නෑ, ඔයා ළමයි දෙන්න අර යන්න. මං තව ටිකකින් ළමයා ඉස්කෝලේට එක්කන් එන්න. ඇයි, මාත් එක්ක ගියා මොනවා වෙනවද ළමයට? ඈ, පිස්සු නැතුව මෙන්න මෙහෙ වනවා ළමයා. හරි හරි මහත්තයා, මං කිව්වන එක පාරක්. තාම ළමයා ලෑස්ති වෙලා නෑනේ. මං ලෑස්ති කරලා ළමයාව ගෙනත් දාන්නම් ඉස්කෝලේට. ඔයා යන්න පරක් වෙනවනේ දැන්. පිස්සු ගෑනියක්, අපි යන්දුවේ යන්න. මාත්‍යා මතකයිනේ, අර බයික් එක ගන්න සල්ලි ටිකක් අද ඕනේ. බලම් බලමු. තාම කුස්සිය අස්පස් කරලත් නෑ, මොනවත් කරලා නෑ. ඒ ගමන මේ පොත්පත් පාඩම් කරන්නේ ඔක්කොම ගෙනවද කුස්සියට? ඈ,
යනවා යනවා ගින් දනවා පොත් ටික කුස්සිය කුස්සිය පාඩම් කරන තැනක් නෙමෙයි නේ අනික මොනව පාඩම් කරන්නේ යනවා යනවා පොත් ටික දාලා යනවා ගිල්ල අනේ කුඩම්මේ නංගි ඔහේ පාඩම් කරපු දෙන් නංගි ආසාවෙන් කරන දෙනේ එයාට ඒක ඒ විදිහට කරන්න දෙන්න කුඩම්මේ මම මේ වැඩ ටික කරනවනේ මොනවද අඩුපාඩු ඈ මේ කුස්සිය අස්පස් කරලා නැහැ තාම වලන් ටික හොදලා නැහැ මේක ඉස්කෝලයක් කරගත්තද කුස්සිය අනික තෝ එනවද මාත් එක්ක කට ගහගෙන ඈ මං තොට අනේ ගහන්න එපා කුඩම්මේ හරි මං වලන් ටික ඉක්මනට ඕදන්නම් කුඩම්මේ අනේ ගහන්න එපා කුඩම්මේ හරි බග් වලන් ටික ඕදන්න ආයි ගහන්න එපා අනේ කුඩම්මේ අනේ කුඩම්මේ අක්කට ගහන්න එපා අනේ අම්මේ අපිව බේරගන්නකෝ මේ කුඩම්ම අක්කට ගහනවනේ තාත්තේ ඉක්මනට එන්නකෝ පලයව ගින් හොද පියව මේ කුවලන් ටික ඔක්කොම ටික ඉක්මන් කරපියව තොපි දෙන්නගෙන් පුදුම වදයක් තියෙන්නේ මට නම් නිදාසේ කතාවක් බලන්න නෑ පත්තරයක් බලන්න නෑ ගමනක් බිමනක් යන්න නෑ මොකවත් නෑ මුන් දෙන්නගෙන් තියෙන පුදුම කරදරයක් මුන් දෙන්න එක්කෝ අනාත මඩමකටවත් ගිහින් දාන්න ඕනේ එතකොට තමයි මට සැනසීමේ ඉන්න පුළුවන් වෙන්නේ මේ ගෙදර ඒ ගෑණියේ නවත්තන්නේ කිව්වේ පොඩි උන්ට ගහන එක මොනවද කරන විකාර වැඩ ඈ කොහොමද මන් නැති අතරේ ළමයිට සලකන්නේ ඈ ආ තමසේ තාවද ගෙනාවද මගේ රුපියල් ලක්ෂේ මට බයික් එකක් ගන්න ඕනේ රුපියල් ලක්ෂේ ගේන්න නැතුව නම් එන්න එපා ගෙදර ඔයාගෙන ඉන්න කොහොම හරි ඈ බොල ගෑණියේ ඈ උඹ ගෑණියෙක්ද නැත්නම් හැතිරියක්ද යකෝ මේ ළමයිට මෙහෙම ගාන සිරිතක් තියෙනවද ඈ මේ ළමයි මොනවද උඹට කරපු අපරාධේ ඈ මේ ළමයිට ඉස්කෝලේ යන්න දෙන්නේ නැහැ ඈ ගෙදර පුළුවන් තරම් මරවලා වැඩ ගන්නවා ඈ උඹට කොහෙන් ආපු හයියක්ද මේ ළමයින්ගෙන් එහෙම වැඩ ගන්න මේ ළමයින්ගේ අම්මා ඉන්න කාලෙවත් ඒ වගේ වැඩ ගත්තේ නැහැ හැමදාම ඉස්කෝලේ ඇරියා එක දවසක්ව පාඩු කරේ නැහැ උඹ ගෑණියෙක්ද නැත්නම් හැතිරියෙක්ද කියපන්කෝ මට ඉස්සර වෙලා මට උඹේ වැඩි බන වලින් වැඩක් නැහැ මිනියෝ මට ඉක්මනට සල්ලි ගෙනත් දියන් අර බයික් එකක් ගන්න එච්චරයි මං කියන්නේ උඹට බයික් එක ඈ මේ ගෙදරට එක්කන් එනකොට මුලින් කිව්ව විදියටද ඔය ඉන්නේ ඈ කොහොමද කිව්වේ මුලින් මං මගේ ළමයි දෙන්න වගේ බලා ගන්නම් හොදට ඇහැක් වගේ ඔයා ඒ ගැන කලබල වෙන්න එපා බය වෙන්න එපා කිසිම සැකයක් තියාගන්න එපා ඔයේ පොරොන්දු රකින්න විදියද මම නම් පොරොන්දු ඒ විදියටම රැක්කා දැන් ඔය තමුසේ පොරොන්දු රකින්න විදියද ඇබල ගෑණියේ ඈ අදරපම් මගේ බෙල්ල මිනිහ මගේ බෙල්ල මාව මැරි මිනිහ මගේ බෙල්ල අතරපම් මමයි මේ වැරද්ද මුලින්ම කරේ. උඹ මගේ කරට අරගෙන මම තමයි මේක වැරද්ද කරේ. උඹ ඊට පස්සේ ආව මට මගේ ඔළුවට ඉඳුල් හොදලා මාව පාගගෙන උඹ රජ කරන්න හැදුවේ නේ. මං උඹගේ රජකිරිල්ල අදින් අවසන් කරන්න. ඉඳා. අනේ ඔය පීයා අකර ගන්න තාත්තා අනේ ඇයි කුඩම්මට එහෙම කරේ තාත්තේ එහෙම කරන්න එපා කුඩම්මට එහෙම කරන්න එපා තාත්තේ ඉඳා මක බෑවිලාම් පළතෝ මෙතනින් මේ ජීවිතේ මෙතනින් ඉවරයි ආය මේ දරුවන්ට හිරිහැරයක් කරදරයක් කරන්න උඹ මේ ලෝකේ ඉන්න ඕනේ පළ මෙතනින් චුත වෙලා තෝ අම්මේ ඇයිසි ඉරිපාලයි මෙහෙම දෙයක් කරේ මං කරපු වැරද්ද මොකද්ද සිරිපාලයි මගේ ළමයට මොකද වෙන්නේ සිරිපාලයි මට වතුර ටිකක් දෙන්න දුවේ අනේ තාත්තේ කුඩම්මා අනේ තාත්තේ මේම කලේ අපේ අම්මත්
ඇයි තාත්තේ මේම කරේ? අපේ අම්මා අපිව දාලා ගියා. උඩම්මත් අපිව දාලා ගියා තාත්තේ. දැන් අපිට කවුද ඉන්නේ තාත්තේ? අපි තනි උහානේ නේද තාත්තේ?